Introducing Litro Home Delivery app. Simply download our Litro Home Delivery app from Google Play Store or Apple App Store and select your product with the nearest dealer location. Litro Home Delivery. Just made easy. ආයුබෝවන් සාදරයෙන් පිළිගන්නවා cook with mohan YouTube channel එකට. අදත් ඔයගොල්ලන්ට මම කියලා දෙන්න හදන්නේ අලුත්ම වර්ගයේ කෑම වර්ගයක්. මේක ඇල චයිනීස් විදියට යන කෑමක්. නූඩල්ස් නැත්නම් නූඩල්ස් එකක් කොහොමද හදාගන්නේ? ටිකක් අපිට වැඩි අපි දැන් අපි කන විදිහට වැඩි ටිකක් ලික්විඩ් එකක් නැත්නම් පොඩ්ඩක් දිය ගතියට තමයි මේක මම මේ නූඩල්ස් එක හදන්නේ. අපි දැන් පෙන්නමු කොහොමද මේක හදන්නේ කියලා. ඒ සඳහා වෙනද වගේ මට අවශ්‍ය වෙන ප්‍රධාන වශයෙන් නූඩල්ස් ඊළඟට මෙතන තියෙනවා දැල්ලෝ ඉස්සෝ මාළු ලූණු green bell pepper carrot එතන තියෙනවා කොච්චි ටිකක් සැරයි කොච්චි මිරිස් ටිකක් ගෙනලා තිනවා ඉඟුරු සුදු ලූණු ඒ වගේම vegetable oil මෙතන තියෙනවා oyster sauce spring onion නැත්නම් මේකට කියනවා ලූණු ගස් මෙතන තියෙනවා chicken stock ටිකක් සීනි ගම්බිරිස් ලුණු සහ සෝයා සෝස් මෙන්න මේ ද්‍රව්‍ය තමයි අද අපිට ප්‍රධාන වශයෙන් අවශ්‍ය වෙන්නේ. දැන් අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. මුලින්ම vegetable oil ටිකක් අපි pan එකට දා ගන්නවා. දැන් අපි තෙල් ටික මේකට එකතු කරගත්තා. තෙල් ටික රත් වුණාට පස්සේ අපිට පුළුවන් මුලින්ම ලූණු සුදු ලූණු ටික අපි ටෙම්පරාදු කරගන්න ඕනේ. සුදු ලූණු අඟුරු මේක පොඩ්ඩක් ටෙම්පරාදු කරගන්න ඕනේ. ලුණු සුදු ලූණු ටික ටෙම්පරාදු වුණා. දැන් අපිට පුළුවන් අපේ සී ෆුඩ්ස් ටික නැත්නම් මාළු ඒ වගේම දැල්ලෝ ඉස්සෝ ටික මේකට එකතු කරගන්නවා මම. දැන් මේකත් ටිකක් ටෙම්පරාදු වෙන ඉඩ අරින්න නැත්නම් මේක පොඩ්ඩක් බැද ගන්න ඕනේ. දැන් මේකට අපි ලුණු කුඩු ටිකක් ලුණු සහ ගම්බිරිස් ටිකක් එකතු කරන්න ඕනේ මේකට. right දැන් ලුණු ගම්බිරිස් දැම්මා. දැන් ඊළඟට අපි මේකට කැරට් ටිකුත් මම එකතු කරගන්නවා. ඊළඟට අපි මේකට මං කව ටිකක් කොච්චි මං ගාලා දෙනවා. මේ කොච්චි මිරිස් ටික සැරයි. මට මේක ස්පයිසි ගතියට ගන්න ඕනේ. ඒ හින්දා ටිකක් කොච්චි ටිකක් එකතු කරනවා මං. කොච්චි ටිකක් වැඩියෙන් එකතු කරනවා. මොකද මට මේක සැරට ගන්න ඕනේ. ඒ වගේම බෙල් පෙපර් අපේ නූඩල්ස් එක අපි එකතු කර ගන්න ඕනේ මේකට. දැන් අපි මේක ෆ්‍රයි කරගත්තා. දැන් ඊළඟට මම මේකට චිකන් ස්ටොක් ටිකක් එකතු කර ගන්නවා. දැන් අවසාන වශයෙන් අපිට චිකන් ස්ටොක් මම මේක කිව්වා මේකට පොඩ්ඩක් ලික්විඩ් ගතියට මම ගන්නෙ නැත්නම් ටිකක් පොඩ්ඩක් ඩ්‍රයි නූඩල්ස් එකක් නෙමෙයි හදන්නේ. සහ oyster sauce
වගේම සෝයා සෝස්. ඒ වගේම සීනි ටික උත් මම මේකට එකතු කරගන්නවා. අවසාන වශයෙන් මම මේකට එකතු කරගන්නවා ස්ප්‍රින්ග් අනියන්. දුණු ගස් ටිකකුත් එකතු කරගන්නවා. විනාඩි 2ක් විතර මේක කුක් කරගන්න. දැන් අපේ නූඩල්ස් එක හදලා ඉවරයි. දැන් තියෙන ඊළඟට ඔයගලන්ට මේක ඩිස්ක් එකට දාලා අමුත්තන්ට පිළිගන්නන්න. රයිට් අපි නූඩල්ස් එක හදාගත්තා. මෙන්න මේ වගේ ලස්සන නූඩල්ස් එකක් ඔයගොල්ලෝ ගෙදරදී හදාගන්න පුළුවන්. ඔයගොල්ලෝ try කරන්න. ඔයගොල්ලොත් මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න, share කරන්න, comment කරන්න, මතක ඇතුව subscribe කරන්න.